Hi, welcome back to my channel. අද වීඩියෝ එකෙන් මම අරගෙන ආවේ මගේ travel bag එක මම pack කරගන්න විදිහ. දැන් ළඟ මෙන්න අවුරුදු දවස්වල අපි family එකේ කට්ටිය trip එකක් යන්න plan කරගෙන ඉන්නවා. ඉතින් ඒ trip එකට ගෙනියන මගේ travel bag එක pack කරන වීඩියෝ එක තමයි මම අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ. ඉතින් මම travel කරද්දි මොනවද ගෙනියන්නේ? එතකොට මම ඒ ගෙනියන දේවල් pack කරගන්නේ කොහොමද? ඒ ඔක්කොම මම මේ වීඩියෝ එකෙන් පෙන්නනවා. එහෙනම් අපි බලමු මම කොහොමද මගේ travel bag එක pack කරන්නේ කියලා. ටිප් නම්බර් 1. හැම වෙලේම ඔයාගේ outfits ටික ඔයා plan කරන්න. මම නම් මගේ outfits plan කරන්නේ මම travel කරන්න බලාපොරොත්තු වෙන තැනුත් එක්ක. සාමාන්‍යයෙන් අපි travel කරනකොට අපි හරි ගමනක් යනකොට අපි යන තැන් select කරගන්නවා නේ. ඒ වගේම ඒ select කරගන්නවත් එක්කම පොඩ්ඩක් Facebook එහෙම නැත්නම් Instagram Google වල search කරලා බලන්න ඒ location එක. එතකොට අපිට ඒ location එකේ තියෙන colours උත් එක්ක අපේ outfit colours match කරන්න පුළුවන්. ඉතින් මම හැමදාම කොහරි travel කරනවා නම් අනිවාර්යයෙන්ම Facebook, Instagram ඒ වගේම Google search කරලා බලලා ඒගොල්ලන්ගේ ඒ place එකේ තියෙන colours උත් එක්ක මගේ outfit colours මම match කරනවා. ඒ වගේම තමයි මම travel කරනකොට එකම වගේ colours වලින් dresses දෙකක් විතර ගෙනියන්නේ නැහැ. outfits දෙකක් විතර ගෙනියන්නේ නැහැ. මම එක එක colours වලින් තමයි outfit select කරගන්නේ. එතකොට අපි Facebook දාන, Instagram දාන photos උනත් මාරම colourful විදිහට අපිට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ පේන්නේ මම කොහොමද මගේ outfits match කරන්නේ කියලා මේ trip එකේදී මම ගොඩක් මෙතෙන්දී shorts and t-shirts කියන දේට තමයි තැන දුන්නේ. මොකද අපි මේ trip එකේදී safari එකක් යන්න plan කරගෙන ඉන්නවා. ඉතින් comfortable විදිහට යන්න නම් අපිට මේ comfortable outfit එකක් තියෙන්න ඕනේ ඕනෙම ගමනක. ඊට අමතරව මම ෆ්‍රොක්ස් දෙක තුනකුත් මේ ට්‍රිප් එකට අරගෙන යනවා. අපි ටිකක් රස්නේ පැත්තකට තමා ට්‍රිප් එක යන්න ඉන්නේ. ඉතින් තියෙන ක්ලයිමට් එකත් එක්කත් මට කම්ෆර්ටබලි ඇඳගෙන ඉන්න පුළුවන් විදිහේ අවුට්ෆිට්ස් ටිකක් තමා මම මේ ට්‍රිප් එකට සිලෙක්ට් කරගත්තේ. ඉතින් ඔයාලා මේ දකින්නේ මම මේ සැරේ ට්‍රිප් එක යද්දී අරගෙන යන අවුට්ෆිට්ස් ටික. ඒ වගේම මම අමතක කරන්නේ නැතුව මගේ ස්විමින් කිට් එකත් අරගෙන යනවා. ඉතින් මේ තමා මම මේ ට්‍රිප් එකට ගෙනියන අවුට්ෆිට්ස් ටික. ටිප් නම්බර් 2. ඔයාට ගෙනියන්න ඕනේ කරන හැම දෙයක්ම ඔයා ඉස්සෙල්ලා මේ පේනවා වගේ ඔයාගේ ඇඳ උඩ හරි ඔයාට ලේසි පහසු ඕනේ තැනක arrange කරගෙන ඉන්න. ඊට පස්සේ තමයි අපි ඩබල් චෙක් කරලා ගෙනියන්න ඕනේ දේවල් ඔක්කොම රෙඩිද කියලා බලලා අපේ travel bag එකට pack කරගන්න ඕනේ. මම මේ සැරේ travel කරනකොට මගේ බඩු ටික arrange කරගත්ත විදිහ තමයි ඔයාලා දකින්නේ. ටිප් නම්බර් 3. ඔයාගේ sanitary items වෙනම travel kit එක pack කරගන්න. ඔයාලා මේ දකින්නේ මගේ sanitary items මම pack කරගෙන යන travel kit එක. මට මතක විදිහට මම මේ travel kit එක ගත්තේ Glitz එකෙන්. ඒගොල්ලෝ ළඟ තව ගොඩාක් colours මේකේ තිබ්බා. හරිම ලස්සන colours. මම මේ colour එකට ගොඩක් කැමතියි. නිසා තමයි මම මේ colour එකෙන් travel kit එක select කරගත්තේ. මේ travel kit එකේ මේ ගොඩක් pockets තියෙනවා. ඔයගොල්ලෝ ඉස්සලා දැක්කා වගේ මේකේ පිටිපස්සේ pocket එකක් තියෙනවා. ඒ වගේම මම මේ දැන් පෙන්නනවා වගේ ගොඩක් වෙන pockets තියෙනවා මේක ඇතුලේ. අපිට toothbrush, එතකොට අපේ face wash, shampoo මෙන්න මේ වගේම pack කරන්න වෙන areas තියෙනවා. ඉතින් මේ ඔයගොල්ලෝ travel kit එකක් select කරගන්නකොට especially ඔයගොල්ලන්ගේ sanitary items pack කරන්න select කරගන්නකොට මෙන්න මේ වගේ features තියෙන kit එකක් ගන්න. ඔයාලා ඉස්සලා දැක්කා වගේ මේකේ චුටි hanger එකකුත් තියෙනවා. ඔයාට මේ ඕනේ washroom එකකදී ගිහිල්ලා මේක hang කරන්න උනත් පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට තමයි මගේ sanitary items ටික pack කරගන්නේ. ඉස්සෙල්ලාම මම මගේ toothbrush එකයි toothpaste එකයි දාගත්තා. ඒ වගේම මම මගේ sanitary travel kit එකට wet wipes packet එකකුත් අනිවාර්යයෙන්ම අමතක කරන්නේ නැතුව එකතු කරගන්නවා. අපි යන hotels වලින් අපිට face wash, shampoo, ඒ වගේම body wash වගේ දේවල් provide කරලා තිබ්බා වුණත් usually මම කිසිම දෙයක් hotels වලින් පාවිච්චි කරන්නේ නැහැ. ඒ වගේ items මම use කරන ඒවා මට පුරුදු වෙච්ච දේවල්ම තමයි මම ගෙනියන්නේ. ඉතින් ඔයාලා මේ දකින්නේ මම මගේ face wash එක, ඒ වගේම shampoo එක, මම කැමතිම body wash එක pack කරගන්න විදිහ. මේ ඔක්කොම මං travel size එකෙන් අරගෙන තියෙන. එතකොට මගේ travel kit එකට හොඳට pack කරගන්න පුළුවන්. ඒ වගේම මම අමතක කරන්නේ නැතුව මගේ deodorant එකත් අරගෙන යනවා. ඊට අමතරව මම චූටි travel size Odiclone එකකුත් මගේ sanitary travel kit එකට එකතු කරගන්නවා. මං හරි ආසයි මේ Odiclone fragrance එකට. ඊට පස්සේ මම travel size මගේ perfume එකකුයි ඒ perfume එකේම
ක්‍රීම් එකයි දෙකත් ගෙනියනවා. මේ පර්ෆියුම් එකයි ක්‍රීම් එකයි දෙකම මං ස්පා සිලෝන් එකෙන් තමයි ගත්තේ. හරිම සුවඳයි, ලොං ලාස්ටිං සුවඳක් තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මම මගේ සැනිටරි ට්‍රැවල් කිට් එක සම්පූර්ණයෙන් පැක් කරලා ඉවර කරා. ඉතින් ඔයාලා ට්‍රැවල් කරනකොට ඔයාලගේ පහසුවට, ලේසියට මේ වගේ ඔයාලගේ සැනිටරි අයිටම්ස් වෙනම ට්‍රැවල් කිට් එකකට arrange කරගන්න. ටිප් නම්බර් 4. ඔයාලට නිතරම ඕනේ කරන අයිටම්ස් ටික වෙනම පවුච් එකකට arrange කරගන්න. මේ පවුච් එක ඔයා ළඟ තියෙන ඔයාගේ හෑන්ඩ් බෑග් එකේ ගෙනියන්න අමතක කරන්නත් එපා. මේ තියෙන්නේ මම මගේ හෑන්ඩ් බෑග් එකේ නිතරම තියාගෙන ඉන්න පවුච් එක. මම මේ පවුච් එකට අමතක කරන්නේ නැතුව ට්‍රැවල් සයිස් පර්ෆියුම් එකක් එකතු කරගන්නවා. හේතුව මගේ අනෙක් පර්ෆියුම් එක මම දැන් මේ සූට් කේස් එකේ තියාගන්න සැනිටරි ට්‍රැවල් කිට් එකට. මම පර්ෆියුම් ලවර් කෙනෙක්. ඒ නිසා මම ලික්විඩ් පර්ෆියුම් එකට අමතරව මෙන්න මේ වගේ ක්‍රීම් පර්ෆියුම් එකකුත් මගේ හෑන්ඩ් බෑග් එකේ තියෙන ට්‍රැවල් කිට් එකට, ට්‍රැවල් පවුච් එකට එකතු කරගන්නවා. ඒ වගේ මේ තමයි මම යූස් කරන ලිප්ස්ටික් කලර්ස් දෙක ගොඩක් වෙලාවට. ඉතින් මං ඒ ලිප්ස්ටික් කලර්ස් දෙකත් එකතු කරගන්නේ දාන්නේ අමතක කරන්නේ නැතුවම මගේ හෑන්ඩ් බෑග් එකේ තියෙන මේ පවුච් එකට. ඒ වගේම මම ලිප් බාම් එකක් ගෙනියන්න අමතක කරන්නේත් නෑ. අපි ගොඩක් රස්න පැත්තකට යන නිසා ලිප් බාම් එකක් කියන්නේ අනිවාර්යෙන්ම ඕනේ දෙයක්. ඉතින් මම මගේ ලිප් බාම් එකත් එකතු කරගන්නවා. ඒ වගේම මගේ මස්කාරා එක, ලිප්ස්ටික් මස්කාරා ඇරෙන්න වෙන මුකුත් මේකප් මම කරන්නේ. මම ස්කින් ඇලර්ජීස් ගොඩක් තියෙන කෙනෙක්. මේ තමයි මගේ හෑන්ඩ් ක්‍රීම් එක. හෑන්ඩ්ස් ඩ්‍රයි වෙනවට මේ ක්‍රීම් එක ගොඩක් හොඳයි. මං ස්පා සිලෝන් එකකින් එක ගත්තේ. මේ මම Bath and Body Works වලින් මේ ළඟදී ගත්ත මාරම සුවඳ සැනිටයිසර් එකක්. මං ඒ සැනිටයිසර් එකත් මගේ හෑන්ඩ් බෑග් එකේ තියෙන පවුච් එකටම දාගන්නවා. ඊට අමතරව මම පොඩි පොකට් මිරර් එකකුත් අරගෙන යනවා. ඒ මිරර් එකත් මගේ මේ පවුච් එකටම දාගන්නවා. මං අමතක කරන්නේ නැතුව. ඒ වගේම තමයි මට හැම වෙලේම ඕනේ කරන දෙයක් ටිෂූස් උත් මම මේ පවුච් එකටම දාගන්නවා. අන්තිමට මම මේ පවුච් එකට දාගන්නේ මගේ ෂේඩ්ස්. ඉතින් මෙන්න මේ විදිහට මට නිතරම ඕනේ කරන අයිටම්ස් ටික මගේ හෑන්ඩ් බෑග් එකේ තියෙන මේ පවුච් එකට මම එකතු කරගන්නවා. ඉතින් ඔයාලා ට්‍රැවල් කරද්දි මෙන්න මේ විදිහට ඔයාලට නිතරම ඕනේ කරන අයිටම්ස් ටික වෙනම පවුච් එකකට දාගෙන ඔයා ළඟ තියෙන හෑන්ඩ් බෑග් එකේ තියාගන්න. ඒක හරිම ඊසි. ටිප් නම්බර් 5. ඔයාගේ ඇක්සසරීස් ටික වෙනම ට්‍රැවල් පවුච් එකකට arrange කරගන්න. එතකොට හරිම පිළිවෙලයි අපි මේ විදිහට එක එක පවුචස් වලට අපිට ඕනේ කරන දේවල් arrange කරගත්තාම. මම ඉස්සෙල්ලා මේ පවුච් එකට දානවා මගේ hair brush එක, comb එක. ඊට අමතරව මම මගේ face cream එක දාන්නෙත් මේ පවුච් එකටමයි. මගේ අනෙක් travel kits වල ඉඩ නැති නිසා. මම මේ දවස්වල use කරන්නේ මෙන්න මේ face cream එක. මොකද මගේ skin එක ගොඩාක් dry වෙලා තියෙන්නේ face එකේ. ඉතින් මේ cream එක ගොඩක් හොඳ results තියෙනවා මට. ගොඩක් කට්ටිය facial hair remove කරන්නත් මේ soothing gel එක use කරනවා. ඉතින් මම මේකත් දාගන්නවා මගේ මේ pouch එකටම. ඊට අමතරව මගේ wool bands උත් මම මගේ මේ accessories දාන pouch එකටම දානවා. ඒ වගේම මගේ hair clips, මගේ earrings මේ හැමදේමත් මම මගේ මේ accessories දාන pouch එකට තමයි pack කරගන්නේ. ඒ වගේම මම මගේ rings ටික මේ වගේ චූටි accessory storage cup එකක දාගෙන යනවා. ඒකත් මම මගේ මේ pouch එකටමයි දාගන්නේ. ඒ වගේම මම travel කරනකොට අමතක කරන්නේ නැතුව ගෙනින තව දෙයක් තමයි හැට්ටකටු. කොයි වෙලාවක හරි මොනවා හරි දෙයක් නිසා ඕනේ වෙන්න පුළුවන්. ඒ නිසා මම හැට්ටකටු ටිකකුත් මේ විදිහට මගේ මේ accessories දාගන්න pouch එකටම දාගන්නවා. ඔයාලා travel කරද්දි මේ විදිහට ඔයාලගේ accessories වෙනම pouch එකකට arrange කරගන්න. ඒ වගේ මම ඩ්‍රයි ෂැම්පු එකකුත් අරගෙන යනවා. මට කොණ්ඩේ වොෂ් කරන්න බැරි වෙච්ච වෙලාවක කොණ්ඩේ ඩ්‍රයි කරගන්න මේ ෂැම්පු එක ගොඩක් යූස්ෆුල් වෙනවා. මට මේක ගෙනල්ලා දුන්නේ මගේ අක්කී. ලංකාවේ නම් මේක හොයාගන්න හරිම අඩුයි. හරිම යූස්ෆුල් මේ වගේ ඩ්‍රයි ෂැම්පු එකක් ට්‍රැවල් කරද්දී අපි ළඟ තියෙන එක. ටිප් නම්බර් 6. ඔයාට අත්‍යවශ්‍යම අනිත් හැමදේමත් ඔයා ට්‍රිප් එකේදී ගෙනියන්න ඕනේ. මම මෙතෙන්දී අනිවාර්යයෙන්ම ගෙනියන දෙයක් තමයි සන් ක්‍රීම් එක. අපි ගොඩක් රස්නේ පැත්තකට යන නිසා සන් ක්‍රීම් එකක් අනිවාර්යයෙන්ම මේ ට්‍රිප් එකට ගෙනියන්න ඕනෙමයි. ඊට අමතරව ට්‍රැවල් කරද්දී ගර්ල්ස්ලා ළඟ තියාගන්න ඕනේ. ඔයාලගේ ට්‍රැවල් බෑග් එකේ අනිවාර්යයෙන්ම ගෙනියන්න ඕනේ දෙයක් තමයි මේ sanitary pads, sanitary napkins කියන දේ. ඒ වගේම ඊට අමතරව මම ගෙනියනවා facial tissues. මම සාමාන්‍යයෙන් towel එකකින් මූණ පිහදාන කෙනෙක් නෙමෙයි. මම facial tissues තමයි හැම වෙලේම පාවිච්චි කරන්නේ. ඒක skin එකටත් ගොඩක් හොඳයි.
ඒ වගේම මම මගේ ට්‍රැවල් කිට් එකට පැනඩෝල්, ප්ලාස්ටර්ස්, ගෝස්, ඒ වගේම මගේ ඉන්හේලර් එක දාගත්ත පොඩි ෆස්ට් එයිඩ් පැක් එකකුත් එකතු කර ගන්නවා. ඔක්කොම පවුච් ටික හදලා ඉවරුණාට පස්සේ මම ඉස්සෙල්ලාම රෙඩි කරගන්නේ මගේ හෑන්ඩ් බෑග් එක. මේ හෑන්ඩ් බෑග් එක තමයි ගෙනියන්නේ. හොඳට ඉඩ තියෙනවා. එතකොට මට ගොඩක් දේවල් දාන්න ලේසි. හෑන්ඩ් බෑග් එකට මම සාමාන්‍යයෙන් දාන්නේ මට නිතරම ඕනේ කරන දේවල්. කියන්නේ මගේ සූට් කේස් එකට මම දාන්නේ ගමනේ ගියාට පස්සේ මට ඕනේ කරන දේවල්. ඒ මග දිගට ඕනේ කරන හැම දෙයක්ම මම හෑන්ඩ් බෑග් එකට තමයි දාගන්නේ. මම ඉස්සෙල්ලාම දානවා මම ඉස්සෙල්ලා ඔයාලට පෙන්නපු මම හෑන්ඩ් බෑග් එකේ දාන පවුච් එක. මේකේ මගේ ෂේඩ්ස් තියෙනවා, ලිප්ස්ටික් තියෙනවා, එතකොට හෑන්ඩ් ක්‍රීම් තියෙනවා, ඒවා මේ ඔක්කොම තියෙනවා. ඒක ඉස්සෙල්ලාම බෑග් එකට දාගන්නවා. ඒත් එක්කම මම හෑන්ඩ් බෑග් එකටම තමයි මගේ ඩ්‍රයි ෂැම්පූ එකක් දාන්නේ. ඒක ලේසි. මොකද මගදී මට ඕනේ වුණොත් ඒක පාවිච්චි කරන්න පුළුවන් නිසා. මම ඉස්සර මේ හැම එකක්ම සූට් කේස් එකට තමයි දාගත්තේ. ඒක හරි කරදරයි. අපි ට්‍රැවල් කරනකොට අපිට නිතර ඕන වෙන දේවල් අපි ළඟ තියෙන බෑග් එකට දාගන්න එක තමයි ලේසි. ඒ හින්දා මම දැන් ඔක්කොම මට නිතරම ඕනේ කරන දේවල් මම ළඟ තියාගෙන යන හෑන්ඩ් බෑග් එකට තමයි පැක් කරගන්නේ. ඊට අමතරව මම හෑන්ඩ් බෑග් එකට දාගන්නවා මගේ වොලට් එක. ඒ වගේම මට ඕන කරනවා ටිෂූස්. මට ටිෂූස් අනිවාර්යෙන්ම ඕනේ. හැම වෙලේම ටිෂූ ඕනේ. ඒ නිසා මම ටිෂූ පැකට් එකක් දාගන්නවා. ඊට අමතරව මගේ චූටි සැනිටයිසර් බොටල් එක. දැන් මම ඉස්සෙල්ලා මේ පවුච් එකකට පොඩි සැනිටයිසර් එකක් දාගත්තා. ඒක ලික්විඩ් එකක් නෙවෙයි. මේ ලික්විඩ් සැනිටයිසර් එකක්. මගේ බොටල් එක හරිම කියුට්. මම මේක ගත්තේ මිනිසෝ එකකින්. මට මේ බොටල් එක ගද්දී පැක් එකක්ම හම්බුණා. ඒ පැක් එකේ රීෆිල් බොටල්ස් මේකත් එක්ක බොටල්ස් 3යි. ඒ වගේ මම ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට අර රින්ග්ස් දාන, හැටකටු දාන කියලා පෙන්නපු චූටි කප්ස් එකයි. ඒ ෆුල් සෙට් එක හම්බුනේ. ඉතින් මම මේ බොටල් එක ලස්සන නිසා ඒකට ලික්විඩ් සැනිටයිසර් එකකුත් දාගෙන ඉන්නවා. ඉතින් මේ ටික තමයි මේ මමගේ හෑන්ඩ් බෑග් එකේ ගෙනියන්නේ නෝමලි ට්‍රැවල් කරනකොට. නිතරම ඕනේ කරන දේවල් නිසා ළඟ තියාගෙන යනකොට ළඟ තියෙන බෑග් එකේ දාගෙන යනකොට හරිම ලේසි. ඉතින් ඔයගොල්ලෝ ට්‍රැවල් කරනකොට ඔයාලට නිතර ඕනේ වෙන දේවල් හෑන්ඩ් බෑග් එකේ තියාගන්න. ලොකු සූට් කේස් එකට දාන්න යන්නේ නැතුව. ඊට අමතරව මම ෆෝන් එක, එතකොට මගේ චාර්ජර් එක, ඒ වගේම පවර් බෑන්ක් එක ඒ ටිකත් මේ බෑග් එකට දාගන්නවා. ට්‍රිප් එක යන දවසේ උදේ තමයි ඒ ටික නම් දාගන්නේ. කලින් ඉඳන් දාලා තියන්නේ නැහැ. මේ තියෙන්නේ මගේ ට්‍රැවල් බෑග් එක. ඊළඟ අපි බලමු කොහොමද මම මගේ බඩු ටික පැක් කරගන්නේ කියලා ට්‍රැවල් බෑග් එකට. මේ බෑග් එකේ කොටස් දෙකක් තියෙනවා. ටිකක් ලොකු බෑග් එකක් මේක. ඇඳුම් දාන කොටසක් වෙනමයි. ඒ වගේම අපි ෂූස් දාන වෙනම කොටසක් තියාගෙන ඉන්නවා. හස්බන්ඩ්ගේ මගේ ඇඳුම් ඔක්කොම අරේන්ජ් කරන්නේ නම් මේකට. හැබැයි මේ සැරේ තියෙන ටික දවසක් ඉන්න යන හින්දා එක කොටසක් මටයි අනිත් කොටස එයාටයි කියලා වෙන් කරන්න වෙන්නේ. ෂූස් ටිකත් කොහොම හරි තැනකට අරේන්ජ් කරගන්න බලමු. මේ බෑග් එකේ මේ ඇඳුම් දාන කොටසේ මෙහෙම පොඩි බෙල් කෑල්ලක් වගේ තියෙනවා සිප් එකත් එක්ක. ඒක හරිම සේෆ්. ඒකට ඇඳුම් මෙහෙම වෙන්නේ නැහැ. ඇවිස්සෙන්නේ නැහැ. ඒක ලස්සනට උඩ පැක් කරගත්තා වගේම තියාගන්න පුළුවන්. මම ඉස්සෙල්ලාම මගේ ඇඳුම් ටික අරේන්ජ් කරගන්නවා. මම ඇඳුම් ටික අදින්න බලාපොරොත්තු වෙන පිළිවෙලට තමයි අරේන්ජ් කරගන්නේ. නැත්තම් උඩ ඉඳන් පල්ලෙහාට අදිනකොට පල්ලෙහෙන් ඉඳන් උඩට අදිනකොට ඔක්කොම ටික කලවම් වෙන නිසා. මම ඉස්සෙල්ලා ඔයාලට පෙන්නපු ෆ්‍රොක්ස් දෙක ඉස්සෙල්ලාම මම තියාගන්නවා. ඊට පස්සේ මගේ ෂෝට්ස්ුයි ටී-ෂර්ට්ස්ුයි තියෙනවා. මම එක එක ෂෝට්ස් වලට අඳින්න හිතාගෙන ඉන්න ටී-ෂර්ට්ස් ඒ ෂෝට් එකත් එක්කම මෙන්න මේ වගේ තියලා තමයි පැක් කරන්නේ. එතකොට හරිම ලේසි. අවුස්සන්න දෙයක් නැහැ. හොයාගන්න හැම ලේසි නිසා. මේ වගේ මේ ෂෝට් එකත් මේ විදිහටම තියෙනවා. ඊට මේ ෆ්‍රොක් එකත් ෆ්‍රොක්ස් ටික දෙකම තියෙනවා. ඊට පස්සේ මගේ නයිට් සූට් එක අපි ටිකක් රස්නේ පැත්තකට යන්නේ. හින්දා මේ මම ෂෝල් එකක් ගෙනියනවා. ඒ වගේ රස්නේ පැත්තකට යනවා නම් ෂෝල් එකක් තියෙනවා. ඊට පස්සේ මම කලින් හදාගත්ත මගේ ට්‍රැවල් කිට් එක, සැනිටරි අයිටම්ස් ටික තියෙන ට්‍රැවල් කිට් එක බෑග් එකට දානවා. ඊට පස්සේ මගේ පනාව, ඒකට ක්‍රීම් අරගෙන දාලා හදාගත්ත පවුච් එකත් මේ විදිහට තියෙනවා. ඊට පස්සේ සැනිටරි නැප්කින්ස්
එකත් arrange කරනවා girls වලට travel කරද්දී අනිවාර්යෙන්ම ඕනි කරන දෙයක් මේ. ඊට අමතරව මගේ ස්විමින් කිට් එක මම සාමාන්‍යයෙන් ස්විමින් කිට් එක ගෙනියන්නේ මේ මොකක් හරි බෑග් එකකට දාගෙන හේතුව මේ ස්විමින් කිට් එක තෙත වුණාට පස්සේ අනිත් ඇඳුම් එක්ක තියන්න බෑ අපිට අනිත් ඇඳුනුත් තෙත අල්ලනවා එතකොට ඉතින් මේ දාගෙන යන බෑග් එකටම ස්විමින් කිට් එක දාගෙන එන්න පුළුවන් තෙත පිටින් උනා ඊට පස්සේ මගේ අන්ඩර්වෙයර්ස් ටිකක් මම මේ විදිහට පැක් කරගන්නවා ඒවත් මම වෙනම බෑග් එකකට දාගන්නවා එතකොට ලේසි ඊට අමතරව මගේ සොක්ස් ටිකත් මම චූටි පොකට් එකක් තියෙනවා මේ බෑග් එකේ. ඒ පොකට් එකට දානවා. ඒ වගේම මම ඉස්සෙල්ලා හදාගත්ත arrange කරගත්ත බෙහෙත් ටික. බෙහෙත් බඩු දාන්න වෙනම චූටි පොකට් එකක් මේ travel bag එකේ තියෙනවා. ඒකත් එතනට දානවා. ඊට පස්සේ facial tissues and sunblock එකත් ගන්න ලේසි වෙන්න. උඩින් මේ විදිහට තියෙනවා. මම අනිවාර්යෙන්ම travel කරද්දී ගෙනියන දෙයක් තමයි මේ ටිකක් ලොකු හිස් බෑග් එකක්. මොකක් හරි කඩේකින් හම්බෙච්ච බෑග් එකක්. මම ගෙනියනවා හේතුව මේ සමහර හොටෙල්ස් වලින් laundry bags දෙන්නේ නැහැ. සමහර හොටෙල්ස් වල laundry bags නැහැ. එහෙම වුණාම මේ අපිට කිලුටු ඇඳුම් දාගෙන එන්න විදිහක් නැහැ. මම කවදාවත් මේ මගේ මේ travel bag එකේ ඇඳුම් ගොඩටම කිලුටු ඇඳුම් දාන්නේ නැහැ. මොකද ඇඳෙන්නේ නැති ඇඳුමුයි කිලුටු ඇඳුමුයි දෙක ඔක්කොම mix වුණාම හරිම අමුතුයි ගඳයි නේද? ඒ හින්දා මේ මම වෙනම තමා කිලුටු ඇඳුනුයි ඇඳපු නැති ඇඳුම් හරියම නැත්තම් ක්ලීන් ඇඳුනුයි ටික ගේන්නේ. ඉතින් මම මේ බෑග් එකක් ගෙනියන්නේ ටිකක් ලොකු බෑග් එකක් අරගෙන යන්නේ කිලුටු ඇඳුම් දාගෙන එන්න laundry බෑග් එකක් තිබ්බේ නැත්තම් හොටෙල් එකේ. ඉතින් මම මේ බෑග් එකක් මේ පොකට් එකකටම දාගන්නවා. එතකොට මට ලේසි කිලුටු ඇඳුම් ටික දාගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට තමා මගේ බෑග් එකේ මට ඕනි කරන දේවල් පැක් කරගත්තේ. ඊට අමතරව මම තව චූටි බෑග් එකක් අරගෙන යනවා. අපි මේ සැරේ යන ට්‍රිප් එකේදී සෆාරි එකක් නැත්නම් සෆාරි දෙකක් විතර යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් සෆාරි එක ගෙනියන්න මම චූටි බෑග් එකක් ප්ලාස්ටික් කරගත්තා. ඒ බෑග් එකත් මේවට උඩින් මෙන්න මේ විදිහට තියනවා. ඉතින් මේ විදිහට තියලා මගේ ඇඳුම් බෑග්ස් එකට මට ඕනේ කරන අයිටම්ස් ටික ඔක්කොම මම මේ විදිහට arrange කරගන්නවා. ඒකට මට හරිම ලේසි. ට්‍රිප් එක ගියාට පස්සේ මට ඕනේ කරන පිළිවෙලට ඇඳුම් ටික හදලා තියෙන හින්දා. මෙන්න මේ විදිහට සිප් එක දාලා මේ කොටස වහගන්න පුළුවන්. එතකොට මේ කිසිම ඇඳුමක් එහෙම වෙන්නේ නැහැ. මේ අපි පැක් කරගත්ත ඒවා එහෙම මේ හොඳට පැක් වෙලා තියෙනවා. ඒ වගේම මගේ shoes and slippers මම ගෙනියන මේවා මම ඇඳුම් තියෙන කොටසටම දාන්නේ නැහැ. මගේ shoes උයි slippers උයි මම බෑග් එකේ වෙනම කොටසකට දාන්නේ. මොකද ඒකට ඇඳුම් එක්ක මේවා කලවම් වෙන්නේ නැති නිසා shoes slippers උත් මම වෙනම කොටසකට දාලා පැක් කරගත්තාම මගේ බෑග් එක රෙඩි කරලා ඉවරයි. ඉතින් මම ওই විදිහට තමයි මම මගේ travel bag එක පැක් කරන්නේ. මම ඔයගොල්ලන්ට මේ මෙතනදී ටිප් එකක් කියලා දුන්නා මුලදීම අපි travel bag එක පැක් කරනකොට අපි කොහරි යනකොට අපේ bag එක පැක් කරනකොට අපි කෙලින්ම කබඩ් එකෙන් අරගෙන bag එකට පැක් කරගන්න හොඳ නැහැ. එහෙම වුණාම අපිට ඕන දේවල් මිස් වෙන්න පුළුවන්, අමතක වෙන්න පුළුවන්. ඒ නිසා අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ අපිට ඕනේ කරන හැම දෙයක්ම අපිට පේන විදිහට ඇඳ උඩ හරි කොතන හරි කමන්නේ arrange කරගන්න එක. ඊට පස්සේ check කරලා බලන්න පුළුවන් වාට මොනවා හරි මිස් වුණාද, අමතක වුණාද කියලා. ඊට පස්සේ ඔන්න බෑග් එකට අපිට arrange කරගන්න පුළුවන්. ඉතින් මම මේ යන trip එකේ මම ඇවිදින්න යන තැන්වල travel videos උත් ඉස්සරහට ගේන්න මම බලාපොරොත්තු වෙනවා. එහෙනම් මේ වීඩියෝ එකට like කරලා ළඟම තියෙන subscribe button එකත් press කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක press කරන්න අමතක කරන්නත් එපා. අපි එහෙනම් ආයෙත් දවසක ළඟදිම මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු.